यदा सुसीक वर्षसंधा श्रीलंका नगिनीर विश्वविद्यालय स्वामी पुलानंद सौंदर्य अध्ययन आयतने वार्षिक वार्ता सह तदा सुसीके वार्षसंधा श्रीलंका नगिनीर विश्वविद्यालय वार्षिक वार्ता मम मित्रपत करमी वार्ता अध्ययन अध्यापने पिलिबंद आंशिक दीक्षण कारस्वात यमुकलित्याय मम योजना करमी इवरा मातितुमा ओ इंट्रक्शन आगे सस अध्यापन अमितुमागे अहन्न केमती मेवन तेक महापोल शिष्यत् लबादी मे प्रमाद यकतिलातिपेनो विश्वविद्यालय शिशुदू दर्वांट एक वहाम क्रियात्मक उपतुमा उपदेश लबादेनो एवगेम हतलिस्तुन लक्ष्यक पासल दू दर्वांगे दिवाहर प्रश्ने अद दवसे बरपतल प्रश्नयक उपतुमा दन्नो दर्वांगे मूलवर्धनेट बुद्धिवर्धनेट कॉग्निटिव रिक्वायरमेंट्स वल्ट अत्यावश्यम सौख्य संपन्न भाव हिताम वेदगत्नो निशमतिमा लगे हतलिस्तुन लक्ष्य पासल दू दर्वांगे दिवाहरे पीलिबंद मंकने कोटसकटने वे समस्त दरुपरपूर्ण लबादी मे वेडपील वसरगणना व क्रियात्मक करपु समीक्षण वल वार्ता तीन एतुलिन पोषदायी शक्ति संपन्न सौख्य संपन्न दरुपरपुरा पासल दू दरुण परपुर बिहुन वार्ता तिबेर කවදද මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න කියන එකත් මම මේ අවස්ථාවේ අහන්න කැමතියි. අර කතානායකතුමනි පළවෙනි ප්‍රශ්නය මෙවර මහපොළ ශිෂ්‍යත්ව ධාරින්ගේ 15000ක පමණ ගෙවීම් පිළිබඳව ප්‍රමාදයක් තිබුණා. ඒ කටයුතු දැන් කරගෙන යනවා අපේ උසස් අධ්‍යාපන අමාත්‍යංශයත් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවත් මහා භාණ්ඩාගාරය සමග මහපොළ ශිෂ්‍යත්ව අරමුදලෙන් තමයි ඒ මුදල් සපයන්නේ. ඊළඟට ඒවා ඒ අයට යම් ආදායම් මට්ටමින් පහළට තමයි ඒ महापुरुष शिष्याधारे दिन्नी एक अटुक दंट कि ये विशेहत देख प्रश्न एक प्रश्न अट्ठे ये पिलितुरु दुन्ना इलाग कारण लक्ष हतलिस तुनाक नह राज्य पास लक्ष हतलिस एकाई ए लक्ष हतलिस सकेत पहुगे कालांतरे तिस्सम खवदावत लक्ष हतलिस सकेत दिवाहर दिल नह दिवाहर राजे मागिंग बिलियन दहनमे दसम एकाक वेंकला मेवर आयवे लक्ष एकोलहट लादेन ये लक्ष एकोलह हधुनागत पासल विशेष शिष्य संघाने अडू देशीय अडू पास तमें प्रमुख करगणती ये अट्ते पासल हद्द सटसिया दिवेनपुरा मे सियालम पाहे पलात्सभा पासल पलात्मेक योट पलात्सभाट मे निर्देश लबादुन मुदल कोमसम मगे इतना मुदल कोमसम मगेन्न निर्देशानु पलात्सभाट मुदल सपेन्ने भाण्डागारे मगेम पलात्सभा पलात्पालन अमात्यांशे वैशिष्य हरह एक मातुतिस्सकवेनकं ये प्रतिपादन लबादीम पमावेच्च निसा अध्यापन अमात्यांशे मेदिहत्वेला लोकबैंकुवे वेडसटहा यटते मातुतिस्सकवेनकं करला देवट गेवीम किरीम सदा सीलु मुदल उदाहरणं इन्नो एतकोट इतुरु मुदल दंट मुदल कोमसमे निर्देशानुव एक एक पलासभाट लबा गैनीम सदा दंट ये पलासभागिं भागिं कटयुतु करगेन यानो विपक्ष नरुकथानायक मम विवाद सूदानमें नवे नम उपतुमा सदहन करण मेरटे पासल दू दर्वंट यदा हतलिस्तु लक्ष्य खिटिया अद गान अडवेंड पुलवा दिवाहरे लबादुन नीलेम तेक् मुदलाक मम उपतुमा के प्रकाश प्रतिक्षेप करण मम सत्य दत्त न मम के उपतुमा पासल नोयांडति अनूतुने एकदास नमसि अनूतुने रणसिंह प्रेमदास जनाधिपति तुमा नीलेंदुमाय दिवाहारेय क्रियात्मक कर लबा दुन्ना प्रधान पासल සියලුම ළමයින්ට නිලැඳුමයි දරු නිලැඳුම් දුන්නා දරු දරු අමාත්‍ය හොඳයි ඔබතුමා හෙට පාර්ලිමේන්තුවට වාර්තාවක් ඉදිරිපත් කරන්න හෙට ඉදිරිපත් කරන්න වෙලා නැහැ මම ඊළඟ සැසියේදී සම්පූර්ණ වාර්තාව දෙන්නම් ඔබතුමාට කොයි කාලෙද ඕනේ නැහැ මම ඔබ ඔනේ කාල සීමාවත් එක්ක නැහැ ඔබතුමාට ඔබතුමාගේ නිලධාරින්ගෙන් අහලා
කියන්න පුළුවන් ඕක දුරකතනින් ලබා ගන්න පුළුවන් පණිවිඩයක් නෑ එහෙම ගන්න බෑ 43 පොඩක් අහගන්න ලයින 93 කියන අවුරුදු 30කට කලින් මම අවුරුදු 30කට කලින් වාර්තා ගරු මේක කොහෙ තිනොත් දන්නේ නැහැ ඔක හොයලා ඉපෑ කියන්නේ ගරු ගරු ඇමතිතුමනි ඔව් දිවාහරය ලබා දුන්නු වසරවල ඔබතුමා පාසල් නොයන්න පුළුවන් ඔබතුමා පාසල් ගිහිලා අවසන් වෙන කාලෙ වෙන්න පුළුවන් මම ඔබතුමාට කියන්න කැමති මේ කතානායකතුමා දන්නව හොඳට මේ කතානායකතුමා හොඳට දන්නවා හරි මේක නෑ නෑ ඔබතුමා හොයලා බලන්න සෑම පාසල් දරුවෙකුටම දිවාහාර මුද්දරයක් ලබා දුන්නා ඒක ભેදයක් නත් ඉට් වාස් යුනිවර්සල් සියලුම දෙනාට සියලුම දෙනාට ඔව් ඔබතුමා හෙට උදේට වාර්තා කරන්න ඉතින් මම අහන්නේ මම මෙහෙමයි ඔබතුමා මෙහෙමයි 94 94 බිහි වුණු රජය ඒක නතර කරා ඔව් මම මේ ඇත්ත කියන්නේ මම ඔබතුමා මම ඔබතුමාත් එක්කම තර්ක කරනවා කිලින්ම අමනාප වෙන්න එපා මම ඕනනම් ඔට්ටුවකුත් අල්ලන්න ඔබතුමාත් එක්ක අනිවාර්යෙන්ම මේ රටේ 43 ලක්ෂයක් පාසල් දූ දරුවන්ට නිලඳුමයි දිවාහරයි දෙකම ලබා දුන්නා ભેදයක් නැතුව තරාතිරම් ભેදයක් නැතුව දැන් ඔබතුමා කියන ආකාරයේ දිවාහාර වෙල ලක්ෂ 43ටම දුන්නයි කියන එක මගේ දැනුම හැටියට නෑ මෑත කාලේ මම 1995 සිට 2000 දක්වා බස්නාහිර පළාතේ ප්‍රධාන ඇමති අධ්‍යාපන විෂය භාර ඇමති එතකොට ඉම් මෙහා මම දන්න තරමින් නම් සියලුම දරුවන්ට දිවාහාරය දුන්නේ නෑ හරි දැනට දෙන ප්‍රමාණය මම සඳහන් කළේ ලක්ෂ 11කට මම විශ්සර හොයලා කියන්න 93 දුන්නද කියලා හොයලා කියන්න රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිවරයාගේ කාලේ නිලැඳුමයි දිවාහාරයයි 43 ලක්ෂයටම ලබා දුන්නා. ඒක ලබා දුන්නා. ඒක බොරු කියලා ඔබතුමා හෙට උදේට ඔප්පු කරන්න. හොයලා බලන්න දිවාහාරය දුන්නද කියලා. නමුත් නිලැඳුම් එදා සිට අද දක්වා දිගටම දෙනවා. දෙකම ලබා දුන්නා. දෙකම ලබා දුන්නා එමතුමා. බොහොම හොඳයි. හරි. නෑ. Thank you. නෑ මම ගරු අවතුමාගේ අල්ලගෙන කැමති. මේ මම දන්න තරමින් මේ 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 පහුගිය වසර මේ බංකොලොත් රටේ එහෙම දුන්නේ නෑ. මේ බංකොලොත් රටේ පාසල් අධ්‍යාපනය කඩාකප්පල් වුණු මොහොතක කොවිඩ් නිසා ඒ කොරෝනා තත්ත්වේ නිසා ඔබතුමා අඩුම ගන්න හිතන්නේ නැද්ද මේ සමස්ත දරු පරපුරටම පෝෂදායි ආහාර වේලක් ලබා දීමේ වැදගත්කම ඔබතුමා හිතන්නේ නැද්ද ඒක වැදගත් කියලා? දන්නෝ නැහැ ඒක අපි දන්නවා. දන්නවනම් ඒ කරන්නේ නැත්තේ. කරන්නේ ඉතින් මුදල් තියෙන්නේ පෑනේ. ඒතර එනේ මං අහන්නේ ඔබතුමාට පවතින මුදල් විපක්ෂනායක මුදල් කළමනාකරණය කරලා ඒ දේ කරන්න බැරිද? ගරු විපක්ෂනායකතුමනි මෙවර අයවැයෙන් රිකරන්ට් එක්ස්පෙන්ඩිචර් ඒක තමයි 90% වැඩි ප්‍රමාණයක් තින්නේ. ගුරු වැටුක් ගෙව්වහම ඒ පුනරාවර්තන වීදම අවසානයි. ප්‍රාග්ධන යෙදුම් වලින් තමයි මේ වීදම් ටික යන්න ඕනේ. හැබැයි අපි Save the Children ප්‍රෝග්‍රෑම් එක වෙනත් සිංහ සමාජයේ එවැනි දේවල් වලින් විශාල වැඩපිළිවෙලක් අපි වෙන network එකක් හදලා තිනු. හැබැයි රජයෙන් ඍජුව ලබා දෙනවා ලක්ෂ 11කට ඒ කියන්නේ සමස්ත දරුවන් සංඛ්‍යාවෙන් 120%කට වැඩි ප්‍රමාණයකට ලැබිය යුතු අයට පාසල් 7800කට දිවාහාර වෙල් ලබා දෙන්න කටයුතු කරගෙන යනවා. දැන් පහුගිය මාර්තු 21 වෙනකන් අවශ්‍ය මුදල් ගෙව්වා. දැන් පාසල් පටන් ගන්න 12 වෙනිදා. ඒ වෙනකොට මුදල් කොමිසම හරහා වෙන් කරපු මුදල් භාණ්ඩාගාරයේ වගේ කඳාල පළාත් සභාවට ලබා දෙන්න. ඔබතුමාට බොහොම පැහැදිලිව හෙට උදේට උත්තරයක් දෙන්න පුළුවන්. මොහොසුදී හෙට උදේ විසඳ ගන්න. ප්‍රශ්නේ ගැන ඔබතුම හොයලා බලන්න. මම හොයලා මම වගකීමෙන් කියනවා. මම මට හොයලා බලන්න. මම නොදන්න දේවල් ගැන හොයලා බලන්න තියෙන්නේ 93 වෙනකොට දුන්නද නැද්ද කියන එකනේ. මම නොදන්න දේවල් ගැන මේ පාර්ලිමේන්තුවේ කතා කරන්න. මම බලලා කියන්න. 43 ලක්ෂයටම දිවාහාරය නිලඳුමයි ලබා දුන්නා. ඔව්. හැබැයි ඊට පස්සේ යාපාන ලැන්ඩුවේ ඔබතුමා හිටියේ ඒකෙදෙත් දුන්නද? Honorable Minister of Fisheries. ලක් දෙරන. ඌතකට එහා කී රටගෙන කැක්කුමක්